උදේ 8යි වෙලාව. මේ විදිහටම තමයි පහේ ඉඳලා දැන් 8 වෙනකම් පැය තුනක් මේ විතර වතුර මට්ටම තිබුණේ. ඉතින් වැඩිවීමක් නම් පේන්න නෑ. මේක මෙහෙම්මම වැස්ස අඩු වුණොත් චාන්ස් එකක් තියෙයි මං හිතන්නේ වතුර බහින්න. මේ පැත්තේ තිබ්බ ගස් කොළන් ඔක්කොම ටික ගලවගෙනම ගිහිල්ලා තියෙන්නේ. උදේ 8ටම ටවුන් එකේ තත්ත්වය. පාරෙන් නම් අඩි 10ක විතර වතුර ප්‍රෙෂර් එකක් යනවා. වේගෙන් යන නිසා බහින්නවත් මුකුත් කරන්න බෑ. අර තියෙන පාලම ගාව මේ බැරියර් එක ඒ හරිය තමයි ටිකක් හරි අඩුවෙන් මං හිතන්නේ යට වෙලා තියෙන්නේ. මේ හරිය තිබ්බනේ කඩ ටික නම් ඉවරටම ඉවරයි, ගහගෙනම ගිහිල්ලා.